සම්බන්ධයක් බිඳෙන්නේ වැරදි වලින් විතරක්ම නෙවෙයි. සම්බන්ධයක් බිඳෙන්නේ කාට හරි මං තව දුරටත් ඉවසන්න ඕනෙද කියලා හිතෙන දවසේ. එදා ඉඳන් එයා වෙනස් වෙනවා. ගඟක් ගලාගෙන යන්නේ ඉවුරට ආදරේ හින්දා වුණත් ඉවුර නිතරම වෙනස් වෙනවා නම් ගඟට සිද්ධ වෙනවා තමන්ගේ පාර වෙනස් කරගන්න. කෙනෙක්ගේ හිතක් වෙනස් වෙන්නෙත් අන්න ඒ වගේමයි. ඒ ආදරේ මදි කියලා නෙවෙයි. තමන්ගේ වටිනාකම අනිත් කෙනාට අමතක වුණාම එයා තමන්ගේම ලෝකයක් ඇතුළේ හුදකලා වෙනවා. කාගේවත් හිතක් එක රැයකින් ගලක් වෙන්නේ නැහැ. දරා ගන්න බැරි වෙනස්කම්, මදි පුංචිකම්, නිහඬ වේදනා රහසෙම විඳින්න වෙද්දි මෘදු හිත හිමින් හිමින් රළු වෙන්න පටන් ගන්නවා. අන්තිමට ලෝකය දකින්නේ වෙනස් වුණු රළු මනුස්සයෙක් විතරයි. ඒත් ඒ රළු බව ඇතුලේ මැරිලා ගිය අහිංසක ආදරේ කවුරුත්ම දකින්නේ නෑ. වැරදි කරන කෙනෙක් මහන්සි වෙලා වෙනස් කරගන්න පුළුවන්. හැබැයි කලකිරුණු කෙනෙක්ගේ හිතක් ආපහු තිබ්බ තැනට ගන්න එක ලේසි නෑ. මොකද එයා වෙනස් වුණේ නොදැනුවත්කම හින්දා නෙවෙයි. දැනුවත්වම විඳපු වේදනා හින්දා. සමහර වෙලාවට පිටතට කොළ පාටට පෙනුනත් ඇතුළතින් මැරුණු ගහක් දවසක ඇදගෙන වැටෙන්නේ කිසිම සද්දයක් නැතුව. එදාට ඒ හෙවණ හොයපු අයට ඉතිරි වෙන්නේ පාළු පොළවක් විතරයි. මතක තියාගන්න, ඉවසන මිනිහෙක් වෙනස් වුණාම ආයෙ කවදාවත් ඔයාට ඒ පරණ මනුස්සයව මුණ ගැහෙන්නේ නෑ..